අයියාලෝනේ සුබ දැසනක් ඉතින් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා දන්නවා I15 series එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මං ගාව තියෙන්නේ I15 Pro Max එක. ඉතින් මේක තමයි Apple ලගෙන් දැනට ආපු high performance phone. ඔයාලට පේනවා මේ දෙන්න කොච්චර දුරින් දින්නේ කියලා. ඉතින් මම zoom කරලා බැලුවා. ගොඩක් quality ඒ වගේම display කොටස් දෙකකට වෙන් වෙනවා. මම දැන් මේ යන්නේ අයර්ලන්තේ Dublin වල තියෙන Apple store එකට. ඉතින් ඔයාලා හැමෝම දන්නවා දැනටමත් I15, I15 Plus, I15 Pro, I15 Pro Max කියලා I15 series එක කාණ්ඩ 4කට ඇවිල්ලා තියෙනවා. ඒ වෙමිල ගණන් තමයි මම ඔයාලට පෙන්නන්නේ. I15 128GB එක යූරෝ 979ක් වෙනවා. මේ තියෙන Apple Watch වල price ටික. මම මේ ෆෝන් එක අරන් සති දෙකක් වෙනවා දැනට. ඉතින් මම අද තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. I15 Plus 128GB එක 1129ක් වෙනවා. I15 series එකේ ඔක්කොම ස්ටොක් තිබුණා. හැබැයි I15 Pro Max එකේ ස්ටොක් තිබුණේ නැහැ. ඉතින් අයර්ලන්තේ I15 Pro Max 128GB එකක් යූරෝ 1489ක් වෙනවා. I15 Pro එක 1239යි. ඉතින් අද යූරෝ එකක් ශ්‍රී ලංකන් රුපීස් 342යි දැනට. එහෙම බැලුවම ශ්‍රී ලංකන් රුපීස් 5,10,000ක් වගේ. මේ HomePod එක යූරෝ 349යි. මම ගන්න ගියේ natural titanium එකකින්. ඒනට තිබුණේ නැහැ. ඒක නිසා මට blue titanium වලට යන්න උනා. ඉතින් කලින් series වල ආවේ lightning cable එකක්. ඉතින් i15 එකකින් ඔයාලට type C cable එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම paperworks ටිකයි. ඉතින් ඔයාලා දන්නවා මෙච්චර කල් iPhones හැදුවේ ඇලුමිනියම් කියන ලෝහය භාවිත කරලා. ඉතින් ඔයාලට i15 series එක බලා ගන්න පුළුවන් titanium වලින්. ඉතින් මේක නිසාම මේ iPhone එක චුට්ටක් බරින් අඩුයි. මෙන්න මෙතන තියෙන මේ silent button එක මෙච්චර දවසක් ආවේ switch එකක් විදියට. ඉතින් මේක i15 එකේදී වෙනස් වෙනවා. ඉතින් මේක දැන් එන්නේ press කරන විදියට. ඉතින් මේ button එකෙන් ඔයාලට phone එක silent කරන්න විතරක් නෙවෙයි වෙනත් දේවල් වලට පවා මේක භාවිතා කරන්න පුළුවන් විදියට තමයි හදලා තියෙන්නේ. ඉතින් මම මේ i15 එකේ කැමරා ටෙස්ට් එකක් කරා. ඉතින් ඔයාලා මේ වීඩියෝ ටික බලන්න අනිවාර්යෙන්ම අන්තිමට තියෙන